හෙලෝ සුබ දවසක් හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් ඔන්න අලුත් විදියට තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඕගොල්ලන් හම්බෙනවා. ඉතින් KD Jayakody YouTube channel එක ගොඩක් අලුත් වෙලා තියෙනවා කියලා වාට පේන්න ඇති. ගොඩක් schedule කරපු videos මේ විදිහ අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ පැත්තේ දේවලුත් බලා ගන්න පුළුවන් වෙයි. music පැත්ත විතරක් නෙමෙයි word පැත්ත, excel පැත්ත, ඊට පස්සේ web designing, photoshop ගොඩක් දේවල් මේ වෙද්දී schedule කරලා තියෙනවා. ඉතින් ඉස්සරහදී ඒවත් බලන ගමන් අපි FL Studio series එකත් මේ විදිහට schedule කරන්න පටන් ගමු. හරි. එහෙනම් දැන් මම ඔයගලන්ට කියා දෙන්න පටන් ගන්න යන්නේ FL Studio වල තියෙන විශේෂම points මොනවාද, අපි දැනගත යුතුම points මොනවාද, step by step. ඉතින් වීඩියෝ කෑලි කරලා මම ඔයගලන්ට දාලා තියන්නම්. ඔයගොල්ලෝ දිගටම මේකෙන් බලලා ප්‍රයෝජනයක් තියෙනවා නම් අනිවාර්යෙන් කට්ටිය මට කමෙන්ට් එකක් දාන්න. මාව මොටිවේට් කරන්න. ඉස්සරහදී ගොඩක් මම දන්න දේවල් ඔයගලන්ට පුළුවන් විදිහට කියා දෙන්නම්. ඒ වගේම තමයි විශේෂයෙන්ම FL Studio හින්දාම Telegram group එකක් අපි create කරලා තියෙනවා. ඉතින් Telegram group එකට ඔයගොල්ලෝ සම්බන්ධ වුණොත් එහෙම ඔයගලන්ට තියෙන ප්‍රශ්න දෙන්න දාන්න සහ ඔයගලන්ට අවශ්‍ය දේවල් මොනවා හරි තියෙනවා නම් දාන්න. එතකොට ඒ දේවල් මට පුළුවන් විදිහට මම දන්න විදිහට, මොකද මම ප්‍රොෆෙෂනල් කෙනෙක් නෙමෙයි. හැබැයි මට පුළුවන් විදිහට මම ඔයගලන්ට උදව්වක් විදිහට ඔයගලන්ට ඉගෙන ගන්න අවශ්‍ය දේවල් ටික මම මේ දේවල් ටික ප්‍රොවයිඩ් කරන්න වගේ බලා ගන්න. හරි. ඉතින් අපි යමු එහෙනම් අපේ ටියුටෝරියල් එකට. මොකක්ද අපි අද ඉගෙන ගන්න යන්නේ? ඉතින් කිසිම ප්ලෑන් එකක් නැතුව තමයි මම මේ වීඩියෝස් කරන්නේ. නමුත් අපි මොකක් හරි වැදගත් දෙයක් ඉගෙන ගමු නේ. හරි. ඕකේ. ඉතින් මෙන්න මේ තියෙන ඉන්ටර්ෆේස් එකට යන්න මම හිතන්නේ ඔයගොල්ලෝ ඕල්රෙඩි දන්නවා. ඉතින් කලින් අපි වීඩියෝ එකක් කරා කොහොමද අපි FL Studio ඉන්ස්ටෝල් කරන්න කියන එක. ඉතින් මම ඒක පොඩක් පැන ගියේ. මොකද අපි ඉන්ස්ටෝල් කරන විදිය කියන එක වෙනස් වෙනවනේ. හරි. ඉතින් ඒක ගැන වැඩිදුර විස්තර ඕන නම් මම කිව්වා අපේ group එකට join වෙන්න කියලා. හරි. තාම නම් ඉතින් කවුරුත් ඔන්න මම message දැම්මේ නැහැ. හැබැයි already මම අවශ්‍ය දේවල් කීපයක් පින් කරලා තියෙනවා. හරි. ඉතින් ඕගොල්ලෝ මේ ඉන්ටර්ෆේස් එකට යන්න දන්නව නම් හරිද? ඊට පස්සේ එන ලොකුම ප්‍රශ්න තමයි මගෙන් අහපු වැඩිම දෙනෙක් අහපු ප්‍රශ්න තමයි කට්ටිය මේ ඇයි මේ සේව් කරන්න දෙන්නේ නැත්තේ? ඒ හේතුව තමයි ට්‍රයිල් එක ඕගොල්ලෝ පාවිච්චි කරන හින්දා. හරිද? ඕගොල්ලෝ ට්‍රයිල් එක පාවිච්චි කරනවා නම් ළමයි ඕගොල්ලන්ට සේව් කරන්න හම්බෙන්නේ නැහැ. හරි. ඉතින් ඒක නම් මතක තියාගන්න. ඕගොල්ලෝ කරන්න ඕන පළවෙනි දේ තමයි. හරි. ඕගොල්ලෝ කරන්න ඕන පළවෙනි දේ මේක ට්‍රයිල් එකක් විදියට නැතුව කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා ඉගෙන ගන්න එක. හරි. ඉතින් ඔන්න ඕක කරන්න ඉගෙන ගත්නම් ඕගලන්ට කිසි අවුලක් නැහැ. සේව් කරන්න නෙමෙයි, ඕන කේල් මලක් කරගන්න එතනින් එහාට පුළුවන්. හරිද? ඕකේ. ඉතින් ඔන්න ඒ ප්‍රශ්නට මම උත්තරේ දුන්නා. හරි. ඊළඟට මෙන්න මෙන්න මේ ඕනම ප්‍රොජෙක්ට් එකක් නැත්තම් මේ FL Studio ප්‍රොජෙක්ට් එකක් පටන් ගත්තාම හරිද? අපිට මේ එන පැටර්න් එකට අපි කියනවා සාමාන්‍යයෙන් normal pattern එකක්, normal project template එකක්. හැබැයි මේ project template එක අපිට එන්නේ limiter කියලා එකක් එක්ක. limiter කියන්නේ මෙන්න මේකේ තියෙනවා. හරිද? ඔන්න පොඩ්ඩක් බලන්න. මම මෙන්න මේ mixer කියලා එකක් තියෙනවා. හරිද? මේ විශේෂම දේවල් ටිකක් තියෙනවා. මම ටික පස්සේ කියන්නම්. මේක පොඩ්ඩක් පොඩි කරගෙන මෙන්න මේක ක්ලික් කරපුවහම මෙන්න මෙතන පෙන්නනවා fruity limiter කියලා. හරිද? ඔන්න ඔය limiter එකත් එක්ක තමයි සාමාන්‍යයෙන් මෙන්න මේ template එක එන්නේ. ඒ වගේම තමයි සාමාන්‍ය මෙන්න මේ kick clap hat snare වගේ දේවල්. නිකන් හරියට examples වගේ. හරිද? අපිට මෙන්න මෙතෙන්ට වැටලා තියෙනවා. හරි. ඕකේ. බලමු කොහොමද මේ දේවල් කොහෙන්ද එන්නේ කින්දමන්ද කියලා. දැන් අපි ඉගෙන ගමු. නිකන් confuse වගේ ඇතිනේ. හරි. confuse තෝජා බය වෙන්න එපා. මම කියා දෙන්නම්. හරි. මුලින්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආපුවම FL Studio ඩබල් ක්ලික් කරලා ඔය ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ළමයි අපි කරන්න ඕනේ ෆයිල් ගිහිල්ලා හරිද මේකේ තියෙනවා new from template කියලා එකක්. new from template එකේ minimal එකේ තියෙනවා basic with limiter පේනව නේද? හරි minimal එකේ basic with limiter. ඉතින් ඒක තමයි අපි selected එකක් තිබ්බේ සහ ඒක තමයි අපිට ගොඩක් වෙලාට default template එක විදිහට මෙතනට පාවිච්චි වෙන්නේ. ඉතින් මම ගොඩක් වෙලාට පාවිච්චි කරන්නේ empty template to start your project from nothing. nothing කියන්නේ කිසිම දෙයක් නැතුව අපි මොකක් හරි template එකක් පාවිච්චි කරනවා නම් මෙන්න මේ empty template එක අපිට use කරන්න පුළුවන්. බලන්න empty එක ගත්ත ගමන් මෙන්න මේ channel rack කියලා එකක් තියෙනවනේ. මම මේවා ගැන පොඩ්ඩක් කලින් ඒවල කියලා තියෙනවා ළමයි. හරි. ඉතින් මේ channel rack එකේ හරිද මෙන්න මේ sample කියලා එකක් ඇවිල්ලා. sample එක ආවා කියලා මේකේ මුකුත් ඇති කෙහෙල් මලක් නැහැ. නිකන් empty channel එකක්. හරි. මම මෙතන මගේ keys එබුවා කියලා මුකුත්ම වෙන්නේ නැහැ. හරි. නිකන් මුකුත්ම ඇහෙන්නෙත් නැහැ. ඉතින් ඒකින්ද ඔන්න ඔය වගේ empty channel එකක් එක්ක හරිද මුකුත්ම නිකන් ඉන්න බැරි හින්දා empty channel එකක් එක්ක මට මේ template එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට මතක ඇති මෙන්න මේ master channel එකේ මෙන්න මේ mixer එක මම එකට යන හැටි ඊළඟට කියා දෙන්නම්. හරි. මෙන්න මේ master channel එකේ කලින් තිබ්බා මේ limiter කියලා එකක්. limiter කියලා plugin එකක්. හරිද? ඒ limiter plugin එක දැන් නැහැ. ඇයි ඒ? අපි template එක වෙනස් කරපු හින්දා. මම හිතන්නේ චුට්ටක් තේරෙන්නේ නැති. වැඩිදුර තේරෙයි ඉස්සරහදී ඈ. ඕකේ. දැන් ආයෙ මම යනවා file. හරි. ඉතින් මාත් එක්කම කරන්න new from template minimal මේකේ basic with limiter අර කලින් තිබ්බ එකට. ඔන්න ගියාට පස්සේ බලන්න දැක්කද? fruity limiter කියන එක මෙතෙන්ට ආවා. හරිද? fruity limiter කියන එක master channel එකට ආවා. ඒ වගේම තමයි ළමයි
අර මේ සාමාන්‍ය ඩිෆෝල්ට් එකේ එනවා වගේ kick clap hat snare ඔය හතර තමයි සාමාන්‍යයෙන් අපි ඉනිෂියලි අර නිකන් ඕනම ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දි hello world දීලා පටන් ගන්නවා වගේ මුලින්ම මෙන්න මේ හතරෙන් තමයි අපි ගොඩක් වෙලාවට මොනම දෙයක් පටන් ගන්න. හරි. ඔන්න ඔය හතර අපිට ඔය විදියට සාම්පල්ස් විදියට එනවා. ඉතින් මේ සාම්පල් එක ක්ලික් කරොත් එහෙම තේරෙනවා ඇතිනේ. හරිද? මොකද්ද මම කියන්නේ කියලා. ඉතින් ඔන්න ඔය වගේ අපිට බලා ගන්න පුළුවන්. මට හිතා ගන්න බැරි ඔයගලන්ට සද්ද ඇහෙන්නේ නැතුව ඇති විනාඩියක් ඉන්න. මම ඒකත් මේකෙන් හදන්නම්. මං හිතන්නේ audio output capture වෙන්න ඕනේ. yeah that's the thing. ඉතින් සද්ද වැඩිද දන්න මම චුට්ටක් අඩු කරන්නම්. ඩුඩ්ඩුක් ගන්නවා වගේ එනවනේ. හරි. ඕකේ. කොහොම හරි. මෙන්න මේ කික් එකේ සද්දේ. හරිද? ඊට පස්සේ මම ක්ලික් කරොත් එහම clap එක. හරි. ඔන්න clap එකේ සද්දේ. හරිද? ඊට පස්සේ මම ක්ලික් කරොත් එහම hat එක. අන්න හැට් එකේ සද්දේ. දැක්කද? හරි. ඉතින් ඔය යටින් යන සින්දුවක් එහෙම ඇහෙනවනම් වැඩි ගණන් ගන්න එපා. ඒ ඇත්තටම ඕගලන්ට පොඩ්ඩක් අර කම්මැලිකම නැති වෙන්න දාලා තියෙන පොඩි ට්‍රැක් එකක් විතරයි. හරිද? හැබැයි ඒකෙන් පොඩ්ඩක් ෆිල්ටර් අවුට් කරලා ඕගොල්ලෝ මෙන්න මේ මං මේ ප්ලේ කරන සමාන සවුන්ඩ්ස් එහෙම ඔලුවට දාගන්න. හරි. ඕකේ. දැන් මට ඩෙසිබල්ස් ගන්න පොඩ්ඩක් උඩට යනවා වගේ පෙන්නනවා මෙන්න. හරි. මං හිතන්නේ දැන් හරි. කොහොම හරි මෙන්න මේකේ හරිද? ඕගලන්ට ඔන්න ඔය පළවෙනි දේ මේ පොයින්ට් එකේදී මම කියා දෙන විශේෂම දේ තමයි මෙන්න මේ අපි හරි විදියට කොහොමද මේ new from template එක නැත්නම් basic with limit එක ගන්නවද empty ගන්නවද කියන එක තීරණය කරන්න ඔයාලට පුළුවන්. හැබැයි මේක කොහොමද ගන්නෙ කියලා කියා දෙන එක තමයි මගේ පළවෙනි purpose එක උනේ. තේරෙනවද? හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඉතින් advanced අරෝ මේවා තියෙනවා. ඉතින් මේවා try කරලා බලන්න. නමුත් මම ඊළඟ ගන්න යන්නේ නැහැ. මොකද මේක කියා දෙන්න ගිහිල්ලා තියෙනවා මම දන්නේ නැති දේවල් කිව්වොත් මට ඊළඟ කයමක් වෙනවනේ. ඒකින් හින්දා නිකන් ඔය මොකක් හරි හරියන්න ඕ වරදින් හරි ක්ලික් කරලා බලන්න. හරිද? මොකක් හරි එයිනේ අඩු ගන්න. මොන හරි software එකට මේ වෙලාව damage කියලා සමහරට operating system එකට damage කියලා කියලා වෙන්නේ අන්තිමට. හරි. ඉතින් ඒක වෙන තරමට තමයි අපි ඉගෙන ගන්න. හරි. ඉතින් ඔයාගේ විශේෂ files තියෙනවා නම් ඉතින් මුකුත් කරන්න යන්න එපා. නමුත් මේක ක්ලික් කරා කියලා නම් ඔයාගේ කිසිම system file එකක් damage වෙන්න යන්නේ නැහැ. ඒකින්ද මේව ළමයි ක්ලික් කරලා බලන්න. ක්ලික් කරන තරමට තමයි අපිට පළදාව හම්බෙන්නේ. හරිද? මම ක්ලික් කරන තරමට තමයි අපි දේවල් ඉගෙන ගන්න. නැතුව ඔයා මගේ වීඩියෝ එකක් බලන් හිටියා කියලා කවදාවත් මලාට ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. මොකද ඔයා කරන්නේ නිකන් අර robotic type එකේ දෙයක් විතරයි. ඒකින්ද you have to do this. හරි. ඔයා මේක කරන්න ඕනේ. ඔයා මේක try කරලා බලලා ඔයා fail වෙන්න ඕනේ. ඔයා ඊට පස්සේ success වෙන්න ඕනේ. then ඔයාට පුළුවන් මොකක් හරි ගේමක් ගහලා සින්දුවක් හදාගන්න. හරි. ඉතින් ඔන්න template එක ගන්න විදිය මම මෙන්න මෙතනදී සුපුරුදු පරිදි මම මේ new from template එකේ empty කියන එක minimal එකේ තියෙන empty කියන එක මම දැනට මේ ටියුටෝරියල් එකට ගන්නම්. හරි. empty කියන එක ගත්තට පස්සේ ළමයි මට මොකුත් පේනවද? නැහැ. මට මොකුත්ම තියෙන්නේ නැහැ. ඉතින් මෙන්න මෙතනදී අපි ඉගෙන ගන්න ඕන ප්‍රධාන දේවල් හතරක් තියෙනවා. ඒ තමයි මෙන්න මේක. පළවෙනි එක view playlist නැත්නම් playlist එක කියන එක. හරිද? මෙන්න මේකේ playlist එක. playlist එක ක්ලික් කරපු මේ බටන් එක ක්ලික් කරාම අපිට මෙන්න මේ වගේ ලොකු එකක් එනවා. ලොකු එකක්. හරිද? මේකේ වම් පැත්තේ patterns ටික තියෙනවා. හරිද? මෙන්න මේක මෙතන තියෙනවා එක එක ඒවා මොනවාද මන්ද දේවල් තියෙනවා. track 1 2 3 4 5 6 කියලා තියෙනවා. හරිද? ඉතින් තව ගොඩාක් තියෙනවා. track මේ බලන්න 200 ගණන් යන්න පුළුවන්. ඒතකොට හිතන්නකො මෙච්චර යන්න නම් මේ ප්ලේලිස්ට් එකක් මොනවාද? හරිද? මේ ප්ලේලිස්ට් එක තමයි ළමයි අපි හදන හැම ඒ කියන්නේ පැටර්න්ස් කියලා දෙයක් තියෙනවනේ. ඒ කියන්නේ හිතන්නකෝ නාන නාන නා නාන නාන නා හරිද? අන්න වගේ එකක්. ඊට පස්සේ නාන නා එකේ ඒ දැන් මං කිව්ව ඒ කොටසේ හරිද? දැන් එතනත් බලන්න පැටර්න් එකක් නේ. හරිද? ඔන්න ඔය පැටර්න් දෙකක්. අන්න නාන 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 ගාන එකයි. හරිද? ඊට පස්සේ අර ඩ්‍රම් බීට් එකයි අපිට පැටර්න් දෙකක් විදියට මේ සින්දුවට දාන්න ඕන නම් මෙන්න මේක තමයි තන view අපේ ප්ලේලිස්ට් එක. හරිද? අපි අර පැටර්න්ස් ටික දාලා අපේ ඒ සින්දුවේ ෆ්ලෝ එක හදාගන්න මෙන්න මේ ප්ලේලිස්ට් එකේ. මම හිතනවා හොඳට තේරෙන්නේ නැති කියලා. හරි. ඊළඟට අපි මෙන්න මේකට යමු. මොකද්ද? පියානෝ රෝල් එක. ඉතින් නැතුවම බැරි දෙයක්. හරිද? ඕනම දෙයකට ඩ්‍රම් එකක් වෙන්න පුළුවන් අපිට මේ පියානෝ එක ගහන්න වෙන්න පුළුවන්. හරිද? සමහරට ඇත්තටම අපිට මේ මිඩි කීබෝඩ් ඕනේ නැහැ කියලා මම කලින් එකකට කියලා තියෙනවා. හරිද? පොඩ්ඩක් මේ ටික එහාට මෙහාට කරගන්න පුළුවන්. හරිද? මොකක්ම හරි ගේමක් ගහ ගන්න පුළුවන්. හරිද? වැඩි දෙයක් නැහැ. මේ ටිකේ මේ C D E F G A B ඔන්න ඔය ටික දැනගත්තා නම් හරිද? සහ කොමල තියෙනවා. හරිද? මොනවාද මේ තීව්‍ර තියෙනවා. හරි. ඊළඟට මොනවාද? ඒ කියන්නේ flat and sharp notes කියන ටික. හරිද? ඊට පස්සේ මන්ද්‍ර, හරිද? උච්ච, හරිද? ඔන්න ඔය වගේ පොඩ්ඩක් කියන්නේ මියුසික් තියරි ටිකක් දැනගත්තා නම් හරිද? මං කියන්නේ ඕනම කෙනෙක්ට සින්දුව හදන්න පුළුවන්, ඕනම කෙනෙක්ට මේ දෙයක් කරන්න පුළුවන් කියලා. ඒක වැරදි. හැබැයි යම් කිසි දෙයක් කරගන්න මේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් අර දැනගෙන ගියොත් කතරගමන හේකින්ද චුට්ටක් ඒ ටිකත් බලන්න. හරි. ඉතින් මේ පියානෝ රෝල් එකේ කරන්න මොකද්ද කියලා මම කියන්න දෙයක් නැහැ. ඔයාලට ඩ්‍රම් බීට් එකක් වුවත් මොනවා වුවත් හරිද? ඔයාලට මෙන්න මේක හරහා කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. දැන්
ඊළඟට අපිට තියෙන වීඩියෝ තමයි කවුද channel rack එක. ඉතින් channel rack එක කියන්නේ නැතුවම බැරි දෙයක් ළමයි. ඉතින් මම කියවනේ දේවල් හතරක් මම ගැන උගන්වනවා කියලා. channel rack එක ගැන දන්නේ නැහැ කියන්නේ එතනින් එහාට ඔයාලට කිසිම instrument එකක් දාගන්න හම්බෙන්නේ නැහැ. කිසිම vocal එකක් record කරලා කිසිම balance එකක් කරගන්න හම්බෙන්නේ නැහැ. That's the point. හරි. ඒ කියන්නේ අපි මොකක් හරි තබ්ලාවක් දානවා නම් ඒකත් මෙතන මේ channel එකක් විදියට තියෙන්න ඕනේ. හරිද? අපි පියානෝ එකක් play කරන්න හදනවා නම් අන්න මේ ඒකත් මෙන්න මෙතන channel එකක් විදියට තියෙන්න ඕනේ. අපි ඕනම මොන හරි instrument එකක් play කරනවා නම් ඒ channel එකක් විදියට මේක තියෙන්න ඕනේ. ඉතින් මේ instrument එකේ මොකක් හරි change එකක් මේ instrument එක පැත්තෙන් කරනවා නම් අපිට මේ channel එක true කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මේවට අපි plugins කියලා පාවිච්චි කරලා ඉස්සරහදී එක එක කෙල්මල් පාවිච්චි කරා. හැබැයි මොනවා පාවිච්චි කරත් අවසානයේදී මේ channel rack එකේ අපිට channels ටික තියෙන්න ඕනේ. හරි. ඉතින් මේ channel එකේ තමයි අපිට මේ වගේ මේ boxes අර මේ කියන්නේ නිකන් blocks වගේ තියෙනවා. ඒ blocks අපිට පාට කරලා හදන්න පුළුවන්. නැත්නම් මේ channel එක උඩ right click කරලා piano roll ගිහිල්ලා. හරිද? piano roll එක ගන්න පුළුවන්. ඒ කියන්නේ piano එකක් නම් අන්න උතන තියෙන sample වෙනුවට right click කරලා piano roll click කරාට පස්සේ අපි මෙතෙන්ට යනවා. හරි. එතකොට එතන ගිහිල්ලා අපි මොනවාරි pattern එකක් ඇන්දොත් එහෙම අන්නේ pattern එක මෙන්න මේ pattern 1 ගේ හරි මොකක් හරි ඔය නමක් තියෙනවනේ. අන්න එතෙන්ට assign වෙනවා. හරි. ඔන්න ඕක තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. එතකොට channel rack is a must. හරි. ඊළඟට අපිට එනවා mixer එක. ඔන්න mixer එක. ඉතින් මේ mixer එක මොකක්ද? ඉතින් ඔයගොල්ලෝ දන්නවා mixer කියන වචනයෙන්ම සාමාන්‍යයෙන් එක එක instruments ගොඩාක් තියෙනවා. හරිද? vocals තියෙනවා. දැන් හිතන්නකෝ ලොකු මේව එකක් ගන්නකො. ඔතන mixer එකක් අනිවාර්යෙන් තියෙන්න බෑ. මොකද නැත්තම් එහෙම එක එක්කෙනා එක එක විදිහට play කරාට පස්සේ ඔක්කොම නිකන් distortion. ඒ කියන්නේ නිකන් අර ഘോഷාකාරී විදිහට ඇහෙන්න පටන් ගත්තොත් එහෙම අවුල් නේද? හරි. ඉතින් balancing number 1. හරි. ඉතින් මේ balance කරන එක ගැන මම ලොකු expert කෙනෙක් නෙමෙයි කියලා මම කලින් කියලා තියෙනවා. ආයි වමාරන්න ඕනේ නැහැ නේ. හරි. කොහොම හරි මේ balance එකක් අපිට කරගන්න අපේ කනට මිනිස්සුන්ගේ කනට ඒක පොඩක් ප්‍රිය විදියට අහන්න. හරිද? අනිවාර්යෙන් අපි බැලන්ස් කරන්න ඕනේ අපේ සියලුම ඉන්ස්ට්‍රුමන්ට්ස්. ඒ වගේම අපේ වෝකල්ස්. හරි. හිතන්න යුග ගීයක් කියනවා. හරිද? යුග ගීයක් කියද්දී ඔන්න මම මුලින්ම කියනවා. තව කෙනෙක් ඔන්න ගර්ල් කෙනෙක් ෆීමේල් කෙනෙක් තව එකක් කියනවා. හරිද? දෙපාරකට කියනවා කියලා හිතන්නකෝ. හරි. දෙපාරකට කියද්දී බලන්න මගේ තියෙන ඒ ටෝන් එකයි ඒ ගර්ල් ගේ ටෝන් එකයි දෙකක් නේද? හරිද? මම පොඩක් කටහඬ ගොරෝසු වෙන්න පුළුවන්. හරිද? හැබැයි ගර්ල් ගේ ටෝන් එක පොඩක් කටහඬ ගුඩක් මේ නිකන් තීව්‍රයි. හරිද? ඒ කියන්නේ හරියට හීනි. හරිද? ඉතින් එතකොට අනිවාර්යෙන් මේ දෙක පොඩ්ඩක් බැලන්ස් කරලා ගහන්න වෙනවා. හරි. ඒ වගේම තමයි දෙන්නම එකට කියන ටයිම් එකේදී හරිද? මම හයියෙන් කියනවා වුණොත් එහෙම අරයාගේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැත්නම් එහෙනම් මොකද වෙන්නේ? හරි. එතකොට පොඩි ප්‍රශ්නයක් එනවා. එතකොට අපිට බැලන්සින් කියන එක මෙන්න මේ මික්ස් එක හරහා කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඒ මං කිව්ව සිනාරියෝ එක පැත්තක්. හැබැයි ඒ වගේම තමයි තව ගොඩක් දේවල් අපිට කරගන්න පුළුවන්. හොඳේ. හරි. ඕකේ. දැන් මෙන්න මෙහෙමයි වෙන්නේ. මේ මික්සර් එකෙන් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මේ මික්සර් එකේ අපිට insert 1 2 3 කියලා තියෙනවා. ඒ වගේම master කියලා තියෙනවා. හරිද? master කියන්නේ අපිට අර අපි කියන්නේ master කියන්නේ කවුද? ප්‍රධානය කියන එකනේ. හරිද? ඉතින් ඒ වගේ මේ මික්සර් එකේ ප්‍රධානම channel එක තමයි master එක. ඒ කියන්නේ මෙන්න මේ sub channels ඔක්කොගෙම 1 2 3 4 5 6 7 8 ඊට පස්සේ තියෙන හැම අර යන්න තියෙන ඔක්කොම ගියාට පස්සේ ඒ ඔක්කොම ඇවිල්ලා connect වෙන්නේ මෙන්න මේ master එකට කියලා දැන් ඔලුවට තියාගන්නකො. හරිද? ඊට පස්සේ මේ master එකෙන් තමයි අපි අවශ්‍ය විදියට ඒ ඉතුරු දේවල් ටික අපි adjust කරන්නේ. හරි. ඉතින් මං හිතනවා idea එකක් එන්න ඇති. කොහොම හරි මෙන්න මේ sub channel එකක් click කරලා හරිද? ඔයාලට පුළුවන් ඒ sub channel එකට reverb එකක් දාගන්න මෙන්න මෙතනින්. හරිද? නැත්නම් ඔයාලට පුළුවන් තව delay එකක් දාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් EQ කරන්න. EQ කරනවා කියන්නේ අපිට පොඩ්ඩක් එහාට මෙහාට ඔය balancing වගේක් තියෙනවා. මම දන්නේ නැහැ theoretical කොහොමද ඒක කරන්න කියලා. but practically I can do that. හරි. එතකොට slot 4 එකට අපිට ඕන දේවල් ඒ විදිහට දාගන්න පුළුවන්. ඔයාලට sounds මදි නම් sound එකේ gain එක වැඩි කරගන්න. හරි. ඔය වගේ ගොඩක් දේවල් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය හතර ගැන තමයි මට ඔයාට කියා දෙන්න ඕන උනේ. අපි ඔය හතරෙන්. ඉතින් මං හිතුවාද මේ save as කරන්න හැටි කියා දෙන්න. හැබැයි මේ template එකෙන් නැතුව මං ඕගොල්ලන්ට basic template එකෙන් basic with limited template එකෙන් ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් මම එකක් schedule කරන්නම්. ඕගොල්ලන්ට මේ වීඩියෝ එක පොඩ්ඩක් දිග වැඩි හින්දා ඕගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකකින් මම කියා දෙන්නම් මේ හතරෙන් කොහොමද අපි balance කරගෙන වැඩ කරන්න කියන එක. හරිද? සහ අවසානයේදී අපි project එක කොහොමද save කරන්නේ? ඒ වගේම අපි කොහොමද MP3 එකක් විදිහට එළියට ගන්නෙ, කොහොමද අපි wave file එකක් විදිහට එළියට ගන්නෙ, සහ ඒකෙදි පාවිච්චි කරන්න ඕන settings මොනවාද? ඔන්න වගේ දේවල් ටිකක් ඊළඟ වීඩියෝ එකේ තියෙනවා. අනිවාර්යෙන් වීඩියෝ series එක මම බලන්න කියලා ඔයගලන්ට request එකක් දානවා. ඉතින් මම කියපු සමහර දේවල් පොඩ්ඩක් ඕව යන්නේ නැති. හරිද? තේරෙන්නේ නැති වෙති. වැඩි හිතන්න බා චුට්ට ඩාන්ඩුම් වෙන්න පුළුවන්. හරි. හැබැයි ගේමක් ගහගන්න පුළුවන් ඒවා කියලා මම ප්‍රාර්ථනා කරගෙන මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ගේ මේක ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.